මේකේ පෝෂන් එක චිකන් පෝෂන් එක හෙන ලොකු චිකන් පෝෂන් එකක් තියලා තියෙනවා. අපි එහෙනම් මේකත් කාලා බලමු. හයි යාළුවනේ, මං සෆ්නා. අද මං ඔයාලට ගෙනල්ලා තියෙන්නේ බර්ගර් කිං එකේ ඔෆර් එකක් යනවා buy one get one free. ඒ ඔෆර් එක වර්ත් ද නැද්ද කියන එක තමයි අද අපි බලන්න යන්නේ. එහෙනම් බලමුද ඒක වර්ත් ද නැද්ද කියලා. මේකේ ප්‍රයිස් එක 1200 වෙනවා. මේගොල්ලෝ කියන්නේ ස්පයිසි ක්‍රිස්පි බර්ගර් දෙකක් රුපියල් 1200යි කියලා. ඒගොල්ලන්ගේ ඩෙලිවරි එකත් එක්ක රුපියල් 1400ක් යනවා. අපි මේක ඕපන් කරලා බලමු. මේක ඇත්තටම මේ ගානට වර්ත් ද නැද්ද කියලා. රස්නේ. ඇත්තටම රස්නේ. රස්නේ ඇත්තටම ගොඩක් රස්නේ නේ. දැන් අනිත් එකත් ඕපන් කරලා බලමු දෙකම එක වගේද තියෙන්නේ කියලා. හොඳේ. Buy one get one free offer එකනේ. දෙකම එක වගේ තියෙන්නේ. ලොකු චිකන් පීස් එකක් දාලා තියෙනවා. වර්ත් හොඳේ. එතකොට මේක. සොෆ්ට් මේ බන් එක රස්නේ, මේ බන් දෙකම රස්නේ සොෆ්ට්. කටට කෙලවුණා. මේක ඇතුලේ තියෙනවා චීස් තියෙනවා, සලාත තියෙනවා, චිකන් ක්‍රිස්පි චිකන් එක තියෙනවා, සෝස් ටිකකුත් දාලා කාලා බලමු රහ කොහොමද කියලා. මාර රහයි. චිකන් එකේ ජූසිනස් එක ඒ විදිහටම තියෙනවා. අපි නෝමලි ගත්තොත් බන් එක කොහොමද තියෙන්නේ? ඒ විදිහටම තියෙනවා, කිසිම වෙනසක් නැහැ. තව බයිට් එකක් යන්න. මම කියනවා නම් very level. Burger බන් වලට බර්ගර් කිං තමයි බෙස්ට් කියලා කියන්නේ නිකන් නෙමෙයි. සීරියස්ලි honest review. දැන් මම එක බන් එකක් කාලා පෙන්නුවා. මේ චිකන් ක්‍රිස්පි චිකන් එක මෙන්න මේ බන් එක buy one get one free එකේ නිකන් මම මේ කාලා පෙන්වලා තියෙන්නේ. මේක ඇත්තටම worth. පට්ටම worth. අපි අනිත් එකත් කාලා බලමු දෙකේම රස එක වගේද කියලා. තියෙන්නේ ඒ ටිකම තමයි මේ. එහෙනම් කාලා බලමු. මේකේ පෝෂන් එක චිකන් පෝෂන් එක හෙන ලොකු චිකන් පෝෂන් එකක් තියලා තියෙනවා. අපි එහෙනම් මේකත් කාලා බලමු. කියන්න වචන නෑ guys. Buy one get one free එක 1200ට worth. 100% worth. Crispy chicken එක මාරම රහයි, චුටි දැවිල්ලක් තියෙනවා. හොඳේ. මං මේ රසට කැමති. ඔක්කොටම මට මේ චිකන් පෝෂන් එක worth. හරි. එහෙනම් මාව ෆලෝ නොකරපු කට්ටිය ෆලෝ කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ Facebook page එකත් ෆලෝ කරන්න අමතක කරන්න එපා. YouTube page එකත් ෆලෝ කරන්න අමතක කරන්න එපා.